Hello ආයුබෝවන් කියලා පිළිගන්නවා සේල් මචං YouTube channel එකට වගේම අපේ Facebook page එකටත්. ඉතින් මේක තමයි අපේ channel එකකින් අරන් එන පළවෙනි වීඩියෝ එක. මේ වගේම ඔයාලට බෙනිෆිට් තියෙන ගොඩක් දේවල් ගැන ඉස්සරහට වීඩියෝ වලින් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. KFC එකේ හැමදාම වගේ එක එක විදිහේ ඔෆර්ස් තිබුණත් මේක හොඳ බෙනිෆිට් එකක් කියලා හිතුණ නිසා තමයි මේක අපි අරගෙන එන්නේ. මේක මෙයාලා කවදා වෙනකන් තියෙයිද කියන්න හරියටම බෑ. ඒත් මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන ජූනි 30 වෙනිදා වගේම ඉදිරියටත් හැම සතියෙම සඳුදා සහ අඟහරුවාදා මේක තියෙනවා. මෙයාලා කියන විදිහට අල්ටිමේට් කොම්බෝ 4 person rupees 2990 package එකට බර්ගර් හතරක්, ඩ්‍රම්ලට්ස් අටක් සහ 1.5 ලීටර් පෙප්සි එකක් ලැබෙනවා. ඒ වගේමයි අල්ටිමේට් කොම්බෝ 2 පර්සන් රුපීස් 1590 පැකේජ් එකට බර්ගර් දෙකක්, ඩ්‍රම්ලට්ස් හතරක් සහ 400 මිලිලීටර් පෙප්සි එකක් ලැබෙනවා. අපි මේකෙන් 1590 පැක් එක try කළා. ඒක ලැබුණේ මේ විදිහට තමයි. ඩ්‍රම්ලට්ස් ටිකක් පුංචි වුණාට try කරාට පාඩු නැති ඔෆර් එකක් මේක. ඉදිරියටත් වටින කියන ඔෆර්ස් ගැන දැනගන්න සබ්ස්ක්‍රයිබ් කරලා ෆොලෝ කරලා තියාගන්න අපිව.